समन्ता चक्कवालेषु अत्रा गच्छन्तु देवता सद्दम्मं मुनिराजस्स सुनन्तु सग्गमुखदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස मोह संबंधनो लोको बब्बरूपोव दिස්සති उपदि संबंधनो बालो तमसा परिवारितो असिरीविय कायति पස්සतो नत्ති කිංචනන්ති තී. ඒ අපගේ ශාස්ත්‍රූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ බුද්ධ වචනය පැහැදිලි කරන නිර්වාණගාමී මාර්ගය ඍජුවම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මත පදනම් වෙච්ච එකක්. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තොර නිර්වාණයක් ගැන කතා කරන්න පුළුවන් කමක් නැහැ. නිර්වාණගාමී ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තොරව පුද්ගලයෙකුට මුණ ගැහෙන්නේ නැහැ. එවනම් අපිට එකක් පැහැදිලි, ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මත තමයි නිර්වාණගාමී ශ්‍රාවක භාවයේ මතුවෙන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ සත්‍යය මෝහයෙන් වැහිලා ඉන්න තාක්කල් මේ ලෝකේ මේ විමුක්තිගාමී පණිවිඩය ශ්‍රාවකයෙකුට මුණ ගැහෙන්නේ නැහැ කියලා. ඇත්තටම බුදුරජාණන් වහන්සේ නමක් කරන්නේ උන්වහන්සේ හොයාගත්ත දේ ಭಾರತයේ තිබුණු ඉගැන්වීම් වල උපකාරයක් උන්වහන්සේට මූලික වශයෙන් ලැබුණා. ලැබුණා කියලා කියන්නේ උන්වහන්සේ සංසාරේ පුරාපු අනන්ත කාලයක්, දීර්ඝ කාලයක්, මහා කල්ප අසංඛ්‍ය හතරකුත් කල්ප ලක්ෂයක් පුරාවට සංසාරික වශයෙන් දියුණු කරගත්ත ගුණධර්ම උන්වහන්සේගේ ජීවිතය තුළ තිබුණා. එතකොට මේ ගුණධර්ම වලම කූට ප්‍රාප්තිය හැටියටයි උන්වහන්සේ අවබෝධය කරාපත් වෙන්නේ. ගෘහස්ත ජීවිතය ඇතුලේ ආස්වාද ජනක ජීවිතයක් උන්වහන්සේ ගෙවුවා. ඒ ආස්වාද ජනක ජීවිතයේ ඇතුලෙන් උන්වහන්සේ ඊටා හොඳින් ආස්වාදයේ ගැන දැනන් හිටියා. ආස්වාදයෙන් මුසපත් වුණු ජීවිතයක් උන්වහන්සේ ගෙවුවා. නමුත් ඒ ඇතිවෙච්ච ආස්වාද ජනක ජීවන චර්යාව තුළ උන්වහන්සේ එක දෙයක් දැනගත්තා. තමන් වහන්සේට මේ ලෝකේ ආස්වාදයේ තුලින් තෘප්තිමත් කරලා ඉවර කරන්න පුළුවන් සීමාවක් නෙමෙයි තියෙන්නේ කියලා. ඒ කියන්නේ පින්වත්නි, දැන් මේ ජීවිතය අපි ආස්වාදයේ හොයාගෙන ගියාට මේක ආස්වාද ජනක වශයෙන් ආස්වාදයේ කෙලවරකට පැමිණෙන්න පුළුවන් කමක් නැහැ. ඒ කියන්නේ මේ ආස්වාද ජනක ජීවිතය කෙලවරක් නැහැ. ආස්වාදයේ දිගක් පළලක් කෙලවරක් හොයාගන්න බෑ. මේක කොයිතරම් වුණත් තෘප්තිමත් කරලා ඉවර කරන්න බෑ. ඒකට හේතුව දැන් බලන්න, ඔබේ ජීවිතේ තෘප්තිමත් කරලා ඉවර කරන්න පුළුවන් තැනකද තියෙන්නේ කියලා. කොයිතරම් ලැබුණත් මදි. කොයිතරම් හම්බ වුණත් මදි. ඒ වගේම ඔබේ ජීවිතයට පින්වත්නි මේ තෘප්තිමත් කරලා ඉවර කරන්න කියලා ඔබ හිතුවත් ඔබට කවදාවත් තෘප්තිමත් කරලා මේ හිත ඉවර කරන්න බෑ. මොකද තවත් ඉලක්කයක් මේ හිත ගොඩනගා ගන්නවා. ඉතින් මේ බඳු ආස්වාදයේ තුලින් මුසපත් නොවන, ආස්වාදයේ තුලින් වින්දනය හමාර කරන්න බැරි ජීවිතයක් නිසායි උන්වහන්සේ ගිහි ජීවිතය අත්හැරලා දාලා දුර්ගේශ්වරී වලට ගිහින් ඊටාම දුක් සහිත ජීවිතයක් අනුගමනය කළා.
සාංශාරික ස්වභාවය ගැන උන්වහන්සේ දැනගත්තා. උන්වහන්සේ දැනගත්තා ඇත්තටම සැප සහිත ජීවිතයකුත් ආස්වාද ජනක ජීවිතයකුත් බ්‍රාහ්මණ සම්ප්‍රදායට බරපතල විදියට තිබුණා. ඒගොල්ලෝ හොඳට ශරීරයට සැප දුන්නා. සැප දීලා සැප තුලින්ම මුසපත් වුණු ජීවිතයක් වුන් ගෙව්වා. ඒ සැප සහිත ජීවිතය තුල උන්වහන්සේ බෝධිසත්වවරයෙක් විදිහට ඒ සැප හොඳට වින්දනය කළා. නමුත් උන්වහන්සේ එකක් තේරුම් ගත්තා මේ සැප ඇතුලේ අපි අර හිතන සාරය අපි ලෝකේ ලුහු බඳින සාරය අපිට හම්බ වෙන්නේ නැහැ කියලා තේරුම් අරගෙන උන්වහන්සේ විවිධ ශ්‍රමණ කණ්ඩායම් ළඟදී ආධ්‍යාත්මික ප්‍රවේශයන් පුහුණු කළා. එතකොට ಭಾರತයේ හිටපු ශ්‍රමණ කණ්ඩායම් පින්වත්නි අෂ්ට සමාපatti උපදවගෙන තිබුණා. ඒවා ඊටාම කෙටි කාලයක් ඇතුළත උන්වහන්සේ ජීවිතයට එකතු කරගත්තා. ඒවා එකතු කරගෙන උන්වහන්සේ ඒවායෙන් බැලුවා ලෝකේ ඒවා තුල ලැබෙන ආස්වාදයේ කෙබඳුද කියලා දැනගත්තා. අර කාම ලෝකයෙන් ලැබෙන ආස්වාදයට වඩා පළවෙනි ධ්‍යාන සැපයෙන් උපන් ආස්වාදය මෙපමණකින් පංගුවක් කියලා කියන්න බැරි තරම් ආස්වාද ජනකයි කියලා උන්වහන්සේ තේරුම් ගත්තා. එහෙම තේරුම් අරගෙන පින්වත්නි එතනින් එහාට තියෙන සියලු ධ්‍යාන උන්වහන්සේ දියුණු කරගෙන බැලුවා. ඒ ධ්‍යාන දියුණු කර ගැනීමත් එක්ක උන්වහන්සේ දැනගත්ත දෙයක් තමයි මේ පුද්ගලයා සාංශාරිකයි. ඉපදෙනවා ආය ඉපදෙනවා ආය ඉපදෙනවා ඉපදෙමින් මැරෙමින් යන වක්‍රාකාර රටාවක Taman නැවතී ඉන්න බව උන්වහන්සේ තේරුම් ගත්තා. ඉපදෙමින් මැරෙමින් යන සාංශාරික ගමනේ ಭಾರತයේ හිටපු හැම ශ්‍රමණ කණ්ඩායමක්ම හොයාගත්තේ වඩා හොඳ තැනක කොහොමද උපදින්නේ කියන එක. ඒගොල්ලන්ට උවමනා වුණේ ඊටාම හොඳ තැනක ඉපදෙන්නයි. ඒ නිසා වඩා හොඳ තැනක ඉපදීම පිණිස උන්ට තිබුණ වැඩපිළිවෙල. වඩා හොඳ තැනක ඉපදීම පිණිස ඒ අය හොඳට ධ්‍යාන දියුණු කරගත්තා. ඊට පස්සේ රූපාවචර අරූපාවචර බ්‍රහ්මතලවල උපන්නා. මොකද ඒගොල්ලෝ දැනගත්තා මේ සංසාරික ජාලය ඇතුලේ තියෙන හොඳම තැන තමයි බ්‍රහ්ම ලෝකය කියලා. බ්‍රහ්ම ලෝකේ වඩා හොඳ තැන නිසා ඔවුන් බ්‍රහ්ම ලෝකෙට යන්න ආධ්‍යාත්මික වැඩපිළිවෙලක් හදාගත්තා. ඒ අතර ප්‍රධාන වුණු වැඩපිළිවෙල තමයි ධ්‍යාන සමාපatti රූපාවචර ධ්‍යාන අරූපාවචර ධ්‍යාන. බෝධිසත්වවරයෙක් විදියට බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව අවදීදී මේ අටම දියුණු කරගත්තා. අෂ්ට සමාපatti දියුණු කරගත්තා. හැබැයි උන්වහන්සේ දැනගත්තා වඩා හොඳ තැනකට යන්නේක විකල්පය නෙමෙයි. වඩා හොඳ තැනකට යන්නේක විකල්පේ නෙමෙයි. මේ ප්‍රශ්නේ විසඳ ගන්න එකයි විකල්පේ. කොහොමින් හරි මේ අරුබුදේ සම්පූර්ණයෙන් විසඳ ගන්න ඕන කියලා උන්වහන්සේට අදහසක් පහළ වුණා. කොහොම හරි කමක් නැහැ මේ ප්‍රශ්නේ අපි මොන ක්‍රමයකට හරි විසඳ ගන්න ඕන කියලා උන්වහන්සේ කල්පනා කළා. එහෙම කල්පනා කරලා උන්වහන්සේ තනියම විවිධ ශ්‍රමණ කණ්ඩායම් අනුගමනය කරන පිළිවෙත් පිරුවා. නමුත් උන්වහන්සේ නිවුන්නේ නැහැ. අන්තිමටම පින්වත්නි උන්වහන්සේ අවුරුදු ගණනාවක් එක දිගට දුෂ්කර ජීවිතයකට අවතීර්ණය වෙලා විවිධ ශ්‍රමණ කණ්ඩායම් වල ආධ්‍යාත්මික ප්‍රවේශයන් පුහුණු කළා. උන්වහන්සේට කිසි දෙයක් මුණ ගැහුන්නේ නැහැ. ඒ කියන්නේ උන්වහන්සේ අෂ්ට සමාපatti දියුණු කළත් ඒවායේ උපරිම ප්‍රයෝජනීය බඹලව නවතින එක. හැබැයි බ්‍රහ්ම ලෝකේ ඉපදිලත් එතනින් ආයෙ චුත වෙලා ආයෙත් වැටෙනවා නම් പ്രേත ලෝකයට, නිරයට. ඇතනම් බඹලෝප ගියපු කෙනෙක් කෙලින්ම දුගතියට වැටෙන්නේ නැහැ. සුගති භූමියට ඇවිල්ලා ඒ සුගති භූමියේ විපාකයක් අනිත්‍ය වෙලා ආයෙත් නිරයට, പ്രേත ලෝකයට, සතර අපායට වැටෙනවා නම් බ්‍රහ්ම ලෝකයේ තියෙන අර්ථය මොකද්ද කියලා උන්වහන්සේ කල්පනා කළා. එහෙම කල්පනා කරනකොට උන්වහන්සේ දැනගත්ත පින්වත්නි මේ සම්පූර්ණ ක්‍රියාවලිය හේතු සහිතව ගොඩනැගෙන බවත් හේතුව නැතු කිරීමෙන් ඵලය නැති කළ හැකි බවත් උන්වහන්සේ දැනගත්තා. විවිධ පරිේශන මගින් මේක තේරුම් ගත්තා. ආර්ය පරිේශන කියලා සූත්‍රයක් තියෙනවා. ඒකේ උන්වහන්සේ විවිධ පරිේශන කරනවා. ඔය පරිේශන කියන වචනයත් මතුවෙන්නේ ධර්මයේ තුල. ආර්ය පරිේශනය පිනිස උන්වහන්සේ බොහෝ දේවල් හොයාගෙන ලෝකේ ලුහු බැඳා. සමහර මිනිසුන්ට ඉවසන්න බැරි තරමේ දේවල් උන්වහන්සේ ඉවසුවා. ඔය එක තැනක තියෙන ආර්ය පරිේශන සූත්‍රයේම උන්වහන්සේ භාවනාවෙන් වාඩි වෙලා ඉන්නකොට පොඩි කොල්ලෝ ටිකක් ඇවිල්ලා බලලා උන්වහන්සේ දිහා මේ නම් මේ පොළොවෙන් මතුණු යකෙක්ද කොහෙද කියලා හිතලා
ළඟ තිබ්බ හුඹහකින් පස් ගෙනල්ලා ඒ හුඹහෙන් පස් ගෙනල්ලා මැටි ගැහුවා කියනවා. සම්පූර්ණයෙන්ම මැටි ගහලා ඉවර වුණාම මේ හුස්ම ගන්න බව දැනගෙන නාස්පුඩු දෙක විතරක් නිකන් විවෘතව තිබ්බලු. සම්පූර්ණ ශරීරේ මැටි ගැහුවලු. ඒ කියන්නේ හුස්ම ගන්න නිසා නාස්පුඩු දෙක විතරක් විවෘතව තිබ්බලු. ඉතින් එදා රාත්‍රියේ වේගයෙන් වර්ෂාවක් ඇවිල්ලා ඒ පස් ඔක්කොම හේදිලා යනකම් උන්වහන්සේ කියනවා මම එදා සමාපත්තිය බිඳගත්තේ නෑ කියනවා. මං අන්න ඒ විදියටයි හිත දියුණු කළේ කියනවා. පස් හේදිලා යනකම් මම සමාපත්තිය නම් බිඳගත්තේ නෑ කියනවා. ඒ බඳු ආකාරයකින් තමයි මම හිත පුහුණු කළේ කියනවා. දැන් බලන්න එතකොට මේ විවිධාකාර සම්බාධක ඉදිරියේවත් කැළඹෙන්නේ නැතුව විවිධාකාර සමාපත්තීන් පුහුණු කරලා බැලුවා. මේ විදියට කරලා බලලා උන්වහන්සේ තනියෙන් මේ ලෝකේ කවුරුත් දන්නේ නැති. ඒ කියන්නේ ලෝකේ හැමෝම දැනන් හිටියේ වඩා හොඳ තැන බ්‍රහ්ම ලෝකෙට යන එක, මහා බ්‍රහ්මයා අතරට යන එක ඒ ඊතා ස්ථාවර තත්වයක් කියලා හිතාගෙන ඒගොල්ලෝ ඒ තැන වෙනුවෙන් සැලසුම් කළා. උන්වහන්සේ දැනගත්තා ඒකත් අසාර්ථකයි. මොකද ඒකේ දිගායුෂයක් තිබුණට එතනිනුත් නැවත ආයෙත් සතර අපායට වැටෙන ස්වභාවය ඉක්මවලා නැහැ කියලා දැනගෙන තමයි උන්වහන්සේ එදා බෝධි මණ්ඩලේ වාඩි වෙලා වජ්‍රාසනයේ මත වාඩි වෙලා අන්තිම දානයත් වළඳලා සුජාතාව උදේ කාලේ කිරිපිඬු පූජා කළාම ඒ ක්ෂීර පායාස දානයත් වළඳලා සම්පූර්ණයෙන්ම පාත්‍රේ රත්තරන් තැටියකට දානි දීලා තියෙන්නේ. ඒ රත්තරන් පාත්‍රේ ගඟට විසිකලා මම ළඟදි බුදු වෙනවා නම් මගේ අරමුණ ඉෂ්ට වෙනවා නම් මේ පාත්‍රේ උඩුගම් බලාගෙන යන්න ඕන කියලා. හරි පුදුමයි පින්වත්නි. මේ පහළට ජලාශය ගලාගෙන යද්දී පාත්‍රේ උඩුගම් බලාගෙන ගියා කියනවා. ඒක ඇත්තටම එක්තරා සංකේතයක්. මොකක්ද? ළඟදී ලෝකයේ ප්‍රතිවිරුද්ධ චින්තනයක් ඉදිරිපත් කරන මුනිවරයෙක් පහළ වෙනවා කියන ලකුණයි. ලෝකයේ දන්නේ නැති ලෝකයේ යන පැත්ත කන පිටට හරවන ශාස්ත්‍රූවරයෙක් පහළ වෙනවා කියන සලකුණ. ඒකයි සාමාන්‍ය ලෝකේ රාගය ගැන කතා කරද්දී විරාගය ගැන ධර්මයක් කියන විරාගී ධර්මයක් මතු කරන ශාස්ත්‍රූවරයෙක් ළඟදී පහළ වෙනවා කියන ලකුණ. කාමයේ ගැන ලෝකයේ උනන්දු වෙද්දී කාමයේ පස්සේ ලෝව ලුහුබඳිද්දී නික්කම්මය ගැන මතු කරන මුනිවරයෙක් පහළ වෙනවා කියන ලකුණ. ඒකයි පාත්‍රේ උඩුගම් බලාගෙන ගියේ. ඉතින් මේ කාරණේ අන්තිම ඒ කියන්නේ උන්වහන්සේ දන්නවා වාඩි වෙනකොට මද බුදු වෙනවා කියලා. වාඩි වෙලා පින්වත්නි උන්වහන්සේ තමන්ගේ ජීවිතේ පිටිපස්සට බලාගෙන ගියා. මොනවද බලාගෙන ගියේ? පිටිපස්සට බලාගෙන ගියා මේ ලෝකයේ තියෙන ලොකුම ප්‍රශ්නය තමයි ජරා මරණ දුක. මේක තමයි ලෝකයේ තියෙන බරපතලම අර්බුදය. මේ ජරා මරණ දුක කුමක් නිසා ඇති වෙනවද කියලා උන්වහන්සේ මුලට බලාගෙන ගියා. එදා උන්වහන්සේ දැනගත්තා මේ ජරා මරණ දුක නිකම්ම ඇති වෙන එකක් නෙමෙයි. මේ ජරා මරණ දුක ජාතිය පදනම් කරගෙන ඇති වෙන තත්ත්වයක් කියලා උන්වහන්සේ දැනගත්තා. ජාති පච්චයා ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස. මේ ජරා මරණ දුක ඇති වෙන්නේ උපන් නිසාමයි. ඉපදුණු නිසයි මේවා විඳවන්නේ. උපන් සත්වයාට තමයි මේ ජරා මරණ දුක උරුම කියලා උන්වහන්සේ දැනගත්තා. උන්වහන්සේ මේ බව දැනගෙන පින්වත්නි තවත් පිටිපස්සට බලාන ගියා. ඉපදෙන්නේ කවරක් නිසාද? උන්වහන්සේ දැනගත්තා ඉපදෙන්නේ නිකම්ම නෙමෙයි. ඉපදීමටත් හේතුවක් තියෙනවා. විපාක පිණිස කර්ම සකස් වෙච්ච තැන්වලයි ඉපදෙන්නේ. උන්වහන්සේ මේ විදිහට පිටිපස්සට බලාගෙන ගියා. ඒ බලාගෙන ගියපු කාරණේ තමයි ওই පටිච්ච සමුප්පාද න්‍යායෙන් තියෙන්නේ. උපාදානයට අනුව විපාක පිණිස කර්ම හැදෙනවා. උපාදානියත් නිකම්ම ඇති වෙනව නෙමෙයි, හිතේ ඇති වෙන තණ්හාව නිසා උපාදානිය වෙනවා.
තණ්හාව කියන එකත් නිකම්ම ඇති වෙනව නෙමෙයි. තණ්හාව ඇති වෙන්නේ විඳීම නිසා වේදනාව පදනම් කරගෙන. වේදනාව කියන එකත් නිකම්ම ඇති වෙනව නෙමෙයි. වේදනාව ඇති වෙන්නේ පින්වත්නි නිකම්ම නෙමෙයි. වේදනාවට හේතුව තමයි භාග්‍යවතුන් වහන්සේ වදාරනවා ස්පර්ශය. ස්පර්ශයත් නිකම්ම ඇති වෙනව නෙමෙයි. ස්පර්ශයට හේතුව තමයි සලායතන. ආයතන නිකම්ම ඇති වෙනව නෙමෙයි. නාම රූපයන් එකතු වීම. නාම රූප නිකම්ම ඇති වෙනව නෙමෙයි. ඉතින් මේක බොහොම විස්තරාත්මක කාරණයක් මම මේ හකුලලා කියන්නේ. නාම රූප නිකම්ම ඇති වෙනව නෙමෙයි. විඥානයක් බැස ගැනීම. විඥානයක් බැස ගැනීම නිකම්ම ඇති වෙනව නෙමෙයි. විඥානයේ බැස ගැනීමට හේතුව තමයි පින්වත්නි සංස්කාර. සංකාර වලට අනුවයි විඥානයේ බැහැගන්නේ. සංකාර කියන එකත් නිකම්ම ඇති වෙනව නෙමෙයි. ඒකට හේතුව අවිද්‍යාව කියලා. මේ අවිද්‍යාව නිසා ජරා මරණ දුක ඇති වෙන ආකාරය උන්වහන්සේ දා බෝධි මණ්ඩලයේදී දැනගත්තා. මේකම උඩට පහළට ප්‍රතිවේද කරද්දී අනුලෝම ප්‍රතිලෝම වශයෙන් අන්න එතනයි පින්වත්නි බුද්ධත්වයේ කියන ස්වභාවය මතුවෙන. ඒක හරි අමුතු අත්දැකීමක්. ඒක ලෝකේ කවුරුත් දන්න අත්දැකීමක් නෙමෙයි. දෙවිවරු පවා සාදුනාද පවත්වන්නේ. දෙවිවරු පවා පින්වත්නි සාදුනාද පවත්වන්නේ. මොකද දෙවිවරු දන්නේ නැති. මොකද හැමෝම දැනන් හිටියේ බ්‍රහ්ම ලෝකෙට යන එක ශ්‍රේෂ්ඨයි කියලා. මේ සම්පූර්ණයෙන් දුක නිමා කරගන්න පුළුවන් හේතු සහිතව මේ ඇති වෙන අවිද්‍යාව නැති කරගත්තොත් කියලා දැනගත්තට පස්සේ උන්වහන්සේ අවබෝධය කරා ගියා. පින්වත්නි මේ ලෝකේ නොයේක ආකාරයේ දුක්ඛයන් උපදින්නේ කවරක් නිසාද කියලා එදා බුදුරජාණන් වහන්සේ හොයාගත්තා. නොයේක ආකාරයේ දුක්ඛයන් අපි තුල උපදිනවා. නොයේක ආකාරයේ දුක්ඛදායක තත්ත්වයන් උපදින්න හේතුව මොකද්ද? පින්වත්නි නොඑක් ආකාරයේ දුක්ඛයන් උපදින්නේ තමන්ගේ හිත තුළ ඇතිවෙන තණ්හාව නිසායි. තණ්හාව නිසායි. මේ තණ්හාව කියන එක කුමක් නිසාද ඇති වෙන්නේ? තණ්හාව කියන එක ඇති වෙන්නේ ප්‍රායෝගිකව ගත්තොත් මම කියන්නේ දැන් මේ වෙලාවේ ඔබ තුල තණ්හාව ඇති වෙන එක ප්‍රායෝගිකව ගත්තොත් මෙන්න මෙහෙමයි ඇති වෙන්නේ. දැන් මේ වෙලාවේ ඔබේ ජීවිතෙන් බලන්න මේ කියන කතාව. තණ්හාව කියන ස්වභාවය ඇති වුණාට පස්සේ අනාගතයට ජරා මරණ දුක නොඑක ආකාරයෙන් මෝරගෙන වැඩෙනවා. නොඑක ආකාරයෙන් මෝරගෙන වැඩෙනවා. එතකොට ඒ දුක මෝරන්න බලපාන්නේ තමන් තුල ගොඩ නැගෙන තණ්හාව. එතකොට මේ තණ්හාව කියන ස්වභාවය ඇති වෙන්නේ කුමක් නිසාද? ඇත්තටම තණ්හාවට හේතුව මොකක්ද? එතකොට උන්වහන්සේ දැනගන්නවා මේ තණ්හාව කියන ස්වභාවය නිකම්ම උද්ගත වෙන තත්වයක් නෙමෙයි. මේ තණ්හාව කියන ස්වභාවය නිකාම්ම මතුවෙනව නෙමෙයි. මේ තණ්හාව ඇති වෙන්නේ මෙන්න මෙහෙමයි. කොහොමද? චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං ettesa තණ්හා uppajjamana uppajjati එත්ත නිවිසමානා නිවිස්සති. අන්න බලන්න. කොහොමද තණ්හාව ඇති වෙන්නේ? චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං ඇසින් දකින රූපය ප්‍රිය භාවයෙන් මధుර භාවයෙන් පිළිගනීද? ettesa තණ්හා uppajjamana uppajjati. අන්න එතකොට තණ්හාව උපදිනවා. එත්ත නිවිසමානා නිවිසති. එතනින්ම තණ්හාව නිරුද්ධ වෙලා යනවා. ඒ කියන්නේ ප්‍රිය මధుර භාවයෙන් පිළිගන්නකොට තණ්හාව උපදිනවා. ප්‍රිය මధుර භාවයෙන් පිළිගන්නේ නැතිකොට තණ්හාව උපදින්නේ නැහැ. ඔන්න ඔහොමයි තණ්හාව ඇති වෙන්නේ. එතකොට එහෙමනම් පින්වත්නි මේ මොහොතේ තණ්හාව ඇති වෙන්නේ ඇස කන නාසය දිවකය මනස පදනම් කරගෙන අත්දකින්න ලෝකය තුල ප්‍රිය භාවයෙන් මధుර භාවයෙන් පිළිගන්න තාක්කල් අපි තුල තණ්හාව ඇති වෙනවා. ඔන්න බුද්ධ දේශනාව හකුලවල පටිච්ච සමුප්පාදේම අකුලලා කිව්වා. දැන් මේ වෙලාවේ තණ්හාව ඇති වෙන විදියයි මම මේ කිව්වේ. ඒතර මේ වෙලාවේ තණ්හාව ඇති වෙන්නේ ඔන්න ඔය විදියටයි පින්වත්. දැන් එහෙමනම් දැන් අපි කියනවා දැන් තණ්හාව ඇති නොවන විදියට, ඒ කියන්නේ තණ්හාව ඇති වුණාට පස්සේ මේ තණ්හාව ඇති වෙච්ච තැන්වලම හැම වෙලාවකම චේතනා පාල වෙලා සිතින් කයින් වචනෙන් කර්ම කෙරෙනවා පින්වත්. සිතින් කයින් වචනෙන් කර්ම කෙරෙනවා. සිතින් කයින් වචනෙන් කර්ම කෙරෙන නිසා එතකොට නැවත අනාගතයටත් දුකක් හැදෙනවා. අනාගතයටත් ඉපදෙමින් මැරෙමින් යන මහා දුක්ඛ ස්කන්ධයක් මෝරගෙන වැඩෙනවා.
ඕක තමයි සාමාන්‍ය මිනිහෙක්ගේ කතාව. එතකොට අනාගතයේ දුක මෝරන්න හේතුව নানা ප්‍රකාර දුක ලෝකේ මෝරන්න හේතුව කෙටියෙන් කිව්වොත් තණ්හාව. තණ්හාව කියන ස්වභාවය මේ මොහොතේ ඇති වෙන්නේ කොහොමද? මේ වෙලාවේ චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානා නිවිස්සති. ඇසෙන් දකින ලෝකය ප්‍රිය භාවයෙන් මధుර භාවයෙන් පිළිගන්න තාකල් ඒ ප්‍රිය භාවයෙන් මధుර භාවයෙන් පිළිගත්ත ලෝකයේ කෙරෙහි අපි තුල තණ්හාවක් හට ගන්නවා. දැන් බලන්න මේ වෙලාවේ කොච්චර පැහැදිලිද තණ්හාව ඇති වෙන විදිය. ඊටාම පැහැදිලි. දැන් මේ විදියට ඇති වෙන තණ්හාව නිසා දැන් අපි කියනවා එහෙනම් ඇහෙන් දකින රූපය තුල ප්‍රියභාවයක් මధుර භාවයක් පවත්වන්න එපා කියලා මම ඔබට කියනවා. පුළුවන්ද? බෑ. දැන් මේ බණ අහගෙන ඉන්න වෙලාවක නම් හිතෙන්න පුළුවන් ඇත්ත තමයි ඔබ වහන්සේලා කියන එක. ඇහෙන් දකින රූපය කෙරෙහි ප්‍රියභාවයක් මధుර භාවයක් පවතින තාකල් හාඳුරන්නේ ඉතින් තණ්හාව උපදිනවා තමයි. තණ්හාව තිබ්බොත් අනාගතයේ දුක මෝරනවා ඇත්ත හාමුදුරුවෝ කියන එක කියලා කෙනෙක් කියන්න පුළුවන්. පින්වත්නි මේ තණ්හාව ඇති වෙනකොට සාමාන්‍ය ලෝකයේ කෙනෙකුට මේක ඊටා හොඳ අවදියක් විදියට පේන්න පුළුවන්. කමක් නැහැ ඉතින් රූප බල බල හරි මේ වෙලාවේ සතුටෙන් ඉන්න පුළුවන් නම් හොඳයිනේ. ශබ්දහා හරි කමන්නේ දැන් සතුටෙන් ඉන්නවනේ කී කෙනෙක් කියන්න පුළුවන්. ඒ මෝහයෙන් වැහිච්ච ලෝකයකට එච්චරයි පේන්නේ. එයාට අනාගතයේ දුකක් හැදෙන විදියවත් අනාගතයේ දුක මෝරණ විදිය මේ මොකක්වත් එයාට පින්වත්නි හරියට අදහසක් නැහැ. ඒතකොට දැන් බුදුරජාණන් වහන්සේ අපට පැහැදිලි කරනවා මෝහ සම්බන්ධනෝ ලෝකෝ බබ්බ රූපෝ වදිස්සති. අවිද්‍යාවෙන් මෝහයෙන් බැඳිලා ගියපු ලෝක සත්වයාට ඒ වගේ මේ ලෝක සත්වයා බාහිරට පේන්නේ ඊටාම හොඳින් ඉන්නවා වගේ. බාහිරට පේන්නේ. ඒතර මේ කෙලෙස් උපදීන්ගෙන් බැඳිලා ගියාට පස්සේ පින්වත්නි ඒ මෝහාන්ධකාරයේ හාත්පසින් වට කරාට පස්සේ එයාට මේ ලෝකේ බොහොම ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පේනවා. ඒකට හේතුව තමයි මෝහාන්ධකාරය හාත්පසින්ම වට කරලා. එතකොට මේක නුවණින් දැන ගැනීමම තමයි මෙබඳු ස්වභාවයක් පවතිනවා කියලා දැන ගැනීමම තමයි ධර්ම මාර්ගයට එන්න තියෙන විකල්පය. දැන් බලන්න දැන් ඔබ මේ කතාව දැනගත් එකත් ලොකු දෙයක්. මොකද්ද? මේ ලෝකේ නොඑක ආකාරයේ දුක්ඛයන් নানা ප්‍රකාර දුක්ඛං ලෝකේ උපජ්ජති. ඒකයි දැන් ওই තෙරුවන් සරණ ගියාට පස්සේ තෙරුවන් සරණ යන්න ඕන කුමක් නිසාද? තෙරුවන් සරණ යන්න ඕන මේ ජරා මරණ දුකට විකල්පයක් විදියට. එතකොට තව ප්‍රශ්නයක් එනවා මොකද්ද? තෙරුවන් සරණ ගියාම එහෙනම් ලෙඩ වෙන්නේ නැද්ද? තෙරුවන් සරණ ගියාම ජරාවටපත් වෙන්නේ නැද්ද? තෙරුවන් සරණ ගියාම මැරෙන්නේ නැද්ද? අර සාමාන්‍ය ලෝකයේ කෙනෙකුට එහෙම හිතෙන්න පුළුවන්. නෑ තෙරුවන් සරණ ගිය කෙනත් ලෙඩ වෙනවා. හැබැයි ලෙඩවීම තුල අනාත නෑ. තෙරුවන් සරණ ගිය කෙනත් වයසට යනවා. වයසට යෑම තුල අනාත නෑ. තෙරුවන් සරණ ගියත් කෙනත් මැරෙනවා. මරණයේ ඉදිරියේ අනාත නෑ. ඔන්න ඕක තමයි විකල්පේ. ඒ කියන්නේ එහෙමනම් එයත් මේ ලෝකේ නොඑක ආකාරයේ මේ ජීවිතය තුළ දුක්ඛයන්ට මුහුණ දෙනවා. නමුත් ඒ දුක්ඛයන්ට මුහුණ දීම නිසා කායික දුකයි මානසික දුකයි දෙකම සාමාන්‍ය ලෝකයේ කෙනෙක් වින්දනය කරනවා. හැබැයි ධර්මයේ තුල ස්ථාවර වෙච්ච කෙනා කායික හුලකින් බැට කෑවට මානසික හුලකින් බැට ගන්න. එයා දන්නවා මේ ලෝකයේ සදාතනික යථාර්ථය කුමක්ද කියලා. ලෝකේ යථාර්ථය යාට තේරෙනවා. දැන් බලන්න බුදුරජාණන් වහන්සේ මතක් කරනවා මේ නොඑක ආකාරයේ දුක්ඛයන් උපදින්නේ තණ්හාව නිසා. තණ්හාව උපදින්නේ චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේ සාතන්නා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානා නිවිස්සති. ඇහෙන් දකින රූපය කෙරෙහි පුද්ගලයා තුල පවතින ප්‍රියභාවයයි මధుර භාවයයි නිසා එයා රූපය කෙරෙහි හිතින් තණ්හාවක් හදා ගන්නවා. හරිනේ කතාව. ශබ්දය ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න තාක්කල් එයා ශබ්දයේ කෙරෙහි හිතෙන් බැඳීමක් හදා ගන්නවා. ඒවා ආයේ නැවත නැවත අහන්න හිතෙනකොට ආයේ කර්ම සකස් වෙනවා. භවයේ පැනවෙන්නේ අන්න එතකොටයි. දැන් මේක වැරදි. මේ කතාව හරි නෑ කියලා කෙනෙක් කිව්වා කියලා එයා නතර කරයිද හෙට ඉඳලා. ඇහෙන් දකින්න රූපය ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න එපා කියලා කිව්වා කියලා ඔබ ඒක නවත්තයිද? ඒක නවත්තන්න බෑ.
දැන් මේ බණ අහගෙන ඉන්න වෙලාවක ඇත්ත චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං ඇහින් දකින්න ලෝකේ ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න තාක්කල් තණ්හා උපදිනවා කියලා බණ අහගෙන හිටියට බණ ටික ඉවර වෙනකොට Tamanගේ දරුවා ළඟට එනකොට මුණුබුරා ළඟට එනකොට Taman තුල ආයෙත් අර රූප තණ්හා උපදිනවද නැද්ද? උපදිනවා. එවනම් මේ ස්වභාවයෙන් නිතරම Tamanගේ හිත තුල උද්ගත වෙනවා. ඒ කියන්නේ දැන් මේක නිකම් මෙහෙනම් බණ ටිකක් අහලා මේ ප්‍රශ්නේ විසඳ ගන්න බෑ කියන එක හරි පැහැදිලි. බණ කියන වෙලාවට හිතෙනවා ඇත්ත හාමුදුරුවෝ කියන එක කියලා හිතෙනවා. නමුත් එතනින් පස්සේ ආයෙත් අර චක්කුං ලෝකේ පිය රූපම් සාත රූපම් කියන ස්වභාවය මතුවෙනවා. කනින් අහන ලෝකේ ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්නවා කියන එක මතුවෙනවා. නාසයෙන් අත්දකින ලෝකේ ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්නවා කියන එක මතුවෙනවා. එතකොට එහෙමනම් මේක නිකන් කතාන්දරයක් විදියට අහගත්තට මදි. ඒ උදෙසා තමන් මොකද්ද කරන්න ඕන? අන්න ඒකයි වැදගත්ම දේ. දැන් මේක අහගත්තා කියලා අපිට විකල්පයක් නැහැ. අහන කෙනෙකුටත් යම් තාක් තේලා ඉතින් ඒ තුල යම් අවබෝධයක් තුල පිහිටව ගන්න බැරිකමකුත් නැහැ. නමුත් මේ බණ ටික අහලා ඉවර වෙනකොට ආයෙත් බාහිර ලෝකයේ ඇස ඉදිරියට රූපය එනකොට ඒ රූපය කෙරෙහි තණ්හා කරන ගතියක් අපි තුල තියනවද නැද්ද? අපි තුල තියෙනවා. නොඑක් රූපයන් කෙරෙහි තණ්හා කරන ගතියක් තියෙනවා. දැන් එහෙනම් මොකද්ද කරන්නේ? බණ ටිකක් අහලා විතරක් මේක කරන්න බැරි නම්. ඊටාම දාර්ශනික ප්‍රශ්නයක් එනවා. හරි ඇත්ත කතාව ඇහින් දකින රූපයේ කෙරෙහි ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගැනීම නිසා තණ්හා උපදිනවා නම් ඒක කරන්න එපා කිව්වා කියලා හාමුදුරුවනේ මෙතන නවත්ත ගන්න බෑ මේ ප්‍රශ්නේ. එහෙනම් මොකද්ද කරන්න ඕන? අන්න ඒ නිසා තමයි බුදුදහම එයාට දියුණු කරන්න සමාධි මට්ටම් 3ක් පැහැදිලි කරනවා. මේ යථාර්ථයේ Tamanගෙම හදවතින් දැකලා මේ පිළිබඳ ගැඹුරු අවබෝධයකින් මේක අතහැරලා දාන තැනකට. ඒ කියන්නේ චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං ඇහින් දකින ලෝකේ ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න එක නවත්ත ගන්න එයා හිත පුහුණු කළ යුතු සමාධි මට්ටම් 3ක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මොනවද මේ සමාධි මට්ටම් 3? ඒ සමාධි මට්ටම් තුල තමයි අනිමිත්තානුපස්සනාව, අපනිහිතානුපස්සනාව, ශුන්්‍යතානුපස්සනාව. ඔන්න ඔය තුන ලෝකේ කිසිම ආගමික මතවාදයක නැහැ. බුදු කෙනෙක්ගේ හදවතේ ඇර. ලෝකේ පළවෙනි ධ්‍යානෙ උපදව ගන්න එක ගැන ಭಾರತේ කසුකුසුවක් තිබුණා. ඒගොල්ලෝ දැනන් හිටියා එහෙම එකක් ගැන. ඒගොල්ලෝ දන්නවා මේ පළවෙනි ධ්‍යානෙ උපදව ගන්න විදිය ඔය ආනාපාන සතිය. ඒ කියන්නේ ඒක හොඳටම පැහැදිලිනේ. බෝධිසත්වයන් වහන්සේ මේ එදා වප්මගුල් උත්සවයේ දවසේ ආනාපාන සතිය වඩලා තියෙනවනේ. ඒ වගේම හිමාලයේ ඒ කියන්නේ උන්වහන්සේ ගිහි ජීවිතය අත්හැරලා දාලා එදා ඇසල සඳ පායා ඇති රාත්‍රියක අත්හැරලා දාලා ගියාට පස්සේ ඒ ගියපු ජීවිතය තුලත් උන්වහන්සේ සම්පූර්ණයෙන්ම මේ ධ්‍යාන සමාපatti දියුණු කරා. අලාර කාලා මුද්දකරාම් පුත්ත වගේ අය ධ්‍යාන හොඳට පුහුණු කරපු අය. යාලා ළඟ විශාල ගෝලයෝ පිරිසක් ඉඳලා තියෙනවා. එහෙමනම් මේවා තිබිලා තියෙනවා. සීලය වුණත් බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේ තිබුණානේ. සීලය කියන එක ඒ කියන්නේ ಭಾರತයේ බුදුරජාණන් වහන්සේ පහළ වෙන යුගයේ සීලය ගැන 아무තු කතා බහක් නෙමෙයි සීලය. ඒ කියන්නේ බෝධිසත්වයන් වහන්සේ මව් කුස පිළිසිඳ ගන්න නැහැ කියනවනේ. අම්මා පෙහෙවස් සමාදන් වෙලා නැත්තම්. ඒ කියන්නේ එදත් ඒ මව සිල් සමාදන් වෙලා ඉඳලා තියෙනවනේ. මායාබ්බිසව. එහෙමනම් සීලය කියන එක ගැනත් කතා බහක් තිබුණා. හැබැයි ආර්යකාන්ත සීලය ගැන ඒගොල්ලෝ කතා කරේ නෑ. මොකද ආර්යකාන්ත සීලයක් බුද්ධ ශාසනය විතරයි තියෙන්නේ. බුදුරජාණන් වහන්සේම වදාරනවානේ මහණෙනි ඔබත් මමත් දීර්ඝ සංසාර ගමන ඉපදෙමින් මැරෙමින් යන්නේ මේ ආර්යකාන්ත සීලේ ප්‍රතිවේධ කරගන්න බැරි වෙච්ච නිසා කියලා. උන්වහන්සේම දේශනා කරනවානේ. දැන් පින්වත්නි හොඳට බලන්න මේ කාරණේ ඊටාම වැදගත් කාරණයක්. මොකද්ද? උන්වහන්සේ මතු කරනවා දැන් මේක බණකින් ඇහුවා කියලා දැන් මේක හරියන්නේ නැහැ කියලා ඔබටම තේරෙනවනේ. අපි කියනවා තණ්හා උපදින්නේ චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති එත්ත නිවිසමානා නිවිසති. තණ්හා උපදින්නේ ඇහෙන් චක්කුං ඇහෙන් දකින ලෝකයේ කෙරෙහි ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න නිසා ඒ රූපයේ කෙරෙහි තණ්හාවක් උපදිනවා කියලා කියනවා. දැන් ඔබට තේරෙනවනේ ඕක. තේරුණා කියලා මේ බණ ටික ඉවර වෙනකොට මුණුබුරා ළඟට එනකොට ඉඹලා පිළිගන්නේ නැද්ද සතුටින්? දරුවා ළඟට එනකොට කාර් එක, නිවස, රත්තරන් බඩු ටික, සාරිය මේ ඔක්කොම ටික හම්බ වෙනකොට ප්‍රියමధుර භාවයෙන් පිළිගන්නේ නැද්ද? පිළිගන්නවනේ. එහෙමනම් දැන් මේක අහලා විතරක් මොකක්වත් කරගන්න බෑනේ. අන්න ඒ වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ අපට සමාධි 3ක් දිනු කරන්න කිව්වා. ඒ තමයි පින්වත්නි උන්වහන්සේ පැහැදිලි කරනවා
තමන්ගේ ජීවිතය තුළ අනිමිත්තානුපස්සනාවත් අපනිහිතානුපස්සනාවත් ශුන්්‍යතානුපස්සනාවත් කියන මෙන්න මේ තුන ක්‍රමානුකූලව දියුණු කරන්න ඕනේ. ඒ දියුණු කරනකොට එයාට මේ බාහිර ලෝකයේ අතහැරෙන්න පටන් ගන්නවා. ප්‍රිය මధుර භාවයෙන් පිළිගත් ගතියක් තිබ්බනම් ඒක බැහැර වෙන්න පටන් ගන්නවා. අනිමිත්තානුපස්සනාව කියලා කියන්නේ මේ බාහිර ලෝකේ අපිට නිමිති වැටහෙන ගතියක් තියෙනවා. ඒ නිමිති වැටහෙන ගතිය නිසා තමයි S2 පියාගෙන නිමිති සිහි කරන්න පුළුවන්. දැන් හොඳට බලන්න ඔබ කල්පනා කරලා ඔබ දැකපු දෙයක්, ඔබ අහපු දෙයක් S2 පියාගෙන සිහි කරන්න බැරිද? පුළුවන්. ඔබ ප්‍රිය භාවයෙන්, මధుර භාවයෙන් ගත්ත දෙයක් S2 පියාගෙන සිහි කරන්න බැරිද? පුළුවන්. ඒ S2 පියාගෙන සිහි කරනකොට නිකම්ම සිහි වෙනවද? නැහැ. සිහි වෙනවත් එක්කම සංස්කාර ධර්මයන් ගලාගෙන හිතට එනවා. දැන් හිතන්න ඔබ දැක්ක ලස්සනම දෙයක්. මොකක් හරි ලස්සන දෙයක් ඔබ දැක්ක කියලා හිතන්න. මොකක් හරි අපි තුන් මල් ගහක් දැක්ක කියලා. ඒ මල් ගහ දැක්කට පස්සේ ඔබ බොහෝම කාලෙකින් දැක්ක ඊටාම ලස්සන මලක්. ඒ මල් ගහ ඔබලාගේ ගෙදර නෑ වෙන ගෙදරක තියෙන එකක් දැක්ක. දැකපු දේ හොඳට බලලා අනේ කොච්චර ලස්සනයිද කියලා ඕකත් හිතලා ගෙදරට ඇවිල්ලා ඕක S2 පියාගෙන සිහි කරන්න බැරිද? පුළුවන්. ඒ කියන්නේ නිමිති මනසට වැටහෙන ගතියක් නැද්ද? තියෙනවා. ඒ S2 පියාගෙන සිහි කරනකොට නිකම්ම සිහි වෙනවා විතරක් නෙමෙයි සංස්කාර ධර්මේනුත් ගලාගෙන එනවා හිතට. සංකාරයන් යම් තැනක ගලනවා නම් ඒ ගලන සංස්කාරයන් ගැලීම කියන්නේ දුකක් පින්වත්. කොතනක වුණත් සංස්කාර ගලනවා නම් දුකක්. ඒ සංකාර ගැලුවාට පස්සේ ඊළඟ පියවර විදියට තමයි සිතින් කයින් වචනින් ආය කර්ම සකස් වෙලා අනාගතයට දුක මෝරන්න පටන් ගන්න. ඒ හේතුව තමයි ඇහෙන් දකින ලෝකේ නිසා සංකාර ධර්මයන් හිතට ගලාගෙන ආවට පස්සේ දැන් මලක් දැක්කට පස්සේ මල් ගහක් දැක්කට පස්සේ ඒක නිමිති වැටෙනකොට සංකාර ගලාගෙන එනකොට ඒ මල් කඩන්න හිතෙනවා, මල් ගහක් ඉඹින්න හිතෙනවා, මල් ගහ ගලවගෙන ඉන්න හිතෙනවා, මල් ගහ ගෙදර හදන්න හිතෙනවා. නොඑක් දේවල් කයින් වචනින් මනසින් ක්‍රියාත්මක වෙනවා. අන්නේ ක්‍රියාත්මක වීම තුල නැවත කර්ම සකස් වෙනවා. ඒ නිසා මේ බාහිර ලෝකේ නිමිති වශයෙන් වැටහෙන ස්වභාවය සම්පූර්ණයෙන් ඉවත් කරලා දැමීම පිණිස තමයි අනිමිත්තානුපස්සනාව අපි ක්‍රමානුකූලව පුහුණු කරන්නේ. මේ නිමිති වශයෙන් වැටහෙන එක දුකක් විදියට දකිනවා. මේක ඉතින් බොහොම සංකීර්ණ දේශනාවක් මම මේ අකුලලා කියන්නේ. නිමිති වශයෙන් වැටහෙන එක දුකක් වශයෙන් දකිනවා. චතුරාර්ය සත්‍ය පරියායෙන් බලනවා. එතකොට සංකාර ධර්මයන් කොතනදි ගැලුවත් ඒක දුකක් විදියට දකිනවා. දැන් නිමිති වැටහෙනකොට සංස්කාර ධර්මයන් ගලාගෙන එනවනේ. ඇහෙන් රූපේ දැක්කම ඒකෙන් නිමිති වැටහෙනකොට ඒ නිමිති වැටහිලා එතනම අතහැරින්නේ නැහැ අපිට. ඒ නිමිති වැටහිච්ච තැනක නොඑක ආකාරී සංස්කාර ධර්මයන් හිත පැත්තට ගලාගෙන එනවා. විශාල මේ පින්වත්නි සංස්කාර පරිදාහයක් ගලාගෙන එනවා. ඒතකොට සංස්කාර හිතට ගලනවා කියන්නේම දුකක්. ඔය අනිමිත්ත සමාධිය වගේ එකක් දිනු කරනකොට තේරෙනවා නිමිති වැටහෙන්නේ නැත්තම් මොනතරම් ශාන්තයිද කියලා. නිමිති වැටහෙන්නේ නැති එක මොනතරම් ප්‍රණීතයිද කියලා තේරෙනවා. දැන් නිමිති ගලාගෙන එනකොට සංකාර ධර්මයන් ගලාගෙන එන එක දුකක්. සංස්කාර ධර්මයන් ගලාගෙන ඉන්නේ නැත්තම් එයයි ශාන්ත, එයයි ප්‍රණීත කියලා එයා දකිනවා. මෙන්න මේ විදියට අනිමිත්තානුපස්සනාව Tamanගේ ජීවිතේ පුහුණු කරනකොට එයාගේ ජීවිතේ ක්‍රමානුකූලව අර නිමිති වැටෙන ගතියක් තිබ්බනම් ඒ නිමිති වැටෙන ගතිය ටිකෙන් ටික බැහැර වෙන්න පටන් ගන්නවා. අන්න එතකොට ඇස ඉදිරියට එන රූපය චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං ettesa තණ්හා uppajjamana uppajjati. ඇහෙන් දකින රූපය ප්‍රිය භාවයෙන් මధుර භාවයෙන් පිළිගන්නේ නැතුව එතනම අතහැරලා දාන්න පුළුවන්. ඒකට විශාල උදව්වක් කරන එකක් තමයි අනිමිත්තානුපස්සනාව. අනිමිත්තානුපස්සනාව වඩනකොට පින්වත්නි නිමිති වැටෙන්නේ නැතුව යනවා. ඇස ඉදිරියට එන රූපයේ ප්‍රිය භාවයෙන් මధుර භාවයෙන් පිළි අරගෙන හිත තුල රාගය ආදී සංකාර ධර්මයන් ගලන එක නවතිනවා. එහෙමනම් මේ හිත වඩන්න ඕන. ඊළඟ එක තමයි ওই අනිමිත්තානුපස්සනාව කියන ගොඩාක් කියන්න තියෙනවා. නමුත් අපිට දේශනාවට කාලේ වේගෙන් ගෙවෙන නිසා මම කියන්නේ ඊළඟ එක තමයි අපනිහිතානුපස්සනාව. අපනිහිතානුපස්සනාව කියලා කියන්නේ මේ ලෝකේ අපිට ප්‍රමිති වශයෙන් අහු වෙන ගතියක් තියෙනවා.
ප්‍රාර්ථනා කරන ගතියක් තියෙනවා. බලන්න අපි මොනවද ප්‍රාර්ථනා නොකරන්නේ? ලෝකේ හැමදාමත් අපි ප්‍රාර්ථනා කරනවා. භවයේ පවා අපි ප්‍රාර්ථනා කර කර ඉස්සරහට යන්නේ. එතකොට මේ ප්‍රාර්ථනා කරන ගතිය තුල ප්‍රාර්ථනා කරමින් ඉදිරියට යන ජීවිතය තුල පින්වත්නි එයාට පැහැදිලිව පේන්න පටන් ගන්නවා මේ ලෝකේ ප්‍රාර්ථනා කරන්න දෙයක් නැහැ. මේ ලෝකේ ප්‍රාර්ථනා කරන්න දෙයක් නැහැ. මෙබඳු නිමිති වශයෙන් වැටහෙන්නේ නැති තැනක එයාට ප්‍රාර්ථනා කරන්න දෙයක් ඉතිරි වෙන්නේ නැහැ පින්වත්නි. අනිත්‍යතාවයේ ලෝකේ සදාතනික රටාව වෙච්ච තැනක පින්වත්නි කවරක් ප්‍රාර්ථනා කරන්නද? ඇසත් අනිත්‍ය නම්, රූපයත් අනිත්‍ය නම්, චක්කු විඥානයත් අනිත්‍ය නම්, චක්කු සම්පස්සයත් අනිත්‍ය නම්, චක්කු සම්පස්සජා වේදනාවත් අනිත්‍ය නම් මොකක්ද පින්වත්නි ලෝකේ ප්‍රාර්ථනා කරන්න ඉතුරු වෙන්නේ? ප්‍රාර්ථනා කරන ගතියක් තිබ්බනම් ඒකත් බැහැර වෙලා යනවා. දැන් මේක මාතෘකාවක් හැටියට හරි මතක තියාගන්න. ඊළඟට ශුන්්‍යතානුපස්සනාව. ශුන්්‍යතානුපස්සනාව තුළ තමයි පින්වත්නි ඇහින් දකින රූපයේ ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් සම්පූර්ණයෙන් පිළිගන්නේ නැතුව පින්වත්නි එතන මම මගේ ආත්මය කියලා අත්දකින බාහිර ලෝකයේ තුල වසඟයට ගත්ත බවක් අල්ලගත්ත බවක් තියෙනවා නම් ලිංගතු කම්පාන බවක් තියෙනවා නම් ශුන්්‍යතානුපස්සනාව තුළ ඒ සියල්ල අතහැරලා යනවා. ඒ කියන්නේ චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං කියන ස්වභාවය තුළ ඒ ඇහෙන් දකින ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න රූපය තුළ යම් වෙලාවක ඇති වුණොත් චන්දරාගේ දුර වෙලා යනවා. ඒ කියන්නේ යාගේ හිත නිස්සරණීටපත් වෙනවා. එහෙමනම් මේ ශුන්්‍යතානුපස්සනාවෙන් තොරව කිසිම ශ්‍රාවකයෙකුට සෝවාන් වෙන්න බෑ. මෙන්න මේ විදියට යම් පුද්ගලයෙක් චක්කුං ලෝකේ පිය රූපං සාත රූපං මේ ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගත්ත නිසා එත්තේසා තණ්හා උපජ්ජමානා උපජ්ජති තණ්හාව උපදිනවා කියලා දැන ගැනීම තුළ එයාට පුළුවන් ඒකේ ඒ ස්වභාවයේ තේරුම් අරගෙනින් බැහැරවීම පිණිස අනිමිත්තානුපස්සනාවත් අප්පනිහිතානුපස්සනාවත් ශුන්්‍යතානුපස්සනාවත් කියන මෙන්න මේ සමාධි මට්ටම් තුන ගෞතම බුදුරජාණන් වහන්සේගේ හද මණ්ඩලයේ උපන් මෙන්න මේ ආධ්‍යාත්මික ප්‍රවේශයන් තුන ක්‍රමානුකූලව පුහුණු කරන යන්න. ඒ විදියට ක්‍රමානුකූලව ඉදිරියට පුහුණු කරගෙන යනකොට ඒ පුහුණු කරගෙන යන ශ්‍රාවකයා තුල ඒ පුහුණු කරගෙන ඉදිරියට යන ශ්‍රාවකයා තුල පින්වත්නි ඒ පුද්ගලයා තුල පවතින සක්කාය දිට්ඨිය දුරු වෙන්න පටන් ගන්නවා. මම මගේ ආත්මය කියලා අල්ලගත්ත බවක් තියෙනවා නම් ඒ මගේ ආත්මය කියලා ග්‍රහණය කරගත්ත භාවය බැහැර වෙන්න පටන් ගන්නවා. ඒ ස්වභාවය අයින් වෙන්න පටන් තණ්හාමාන දිට්ටි වශයෙන් අල්ලගත්ත භාවයක් තියෙනවනම් ඒක අතහැරිලා යනවා. අන්න ඒ අතහැරීම තුළ තමයි ඒ පුද්ගලයා සෝවාන් තත්ත්වයටපත් වෙන්නේ. එතකොට එහෙමනම් අපිට ඒ නිසා ඊටාම වැදගත් දෙයක් තමයි මේ ඇස ගැන කිව්වට ඇස කන නාසය දිවකය මනස කියන මේ සලායතන සම්බන්ධව මේක ගලප ගන්න හොඳයි. මේවා හරහා අත්දකින්න රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධර්මයන් ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පිළිගන්න තාකල් තණ්හාව උපදිනවා. තණ්හාව උපදින තාකල් අනාගතයේ ජරා මරණ දුක මෝරනවා. එවනම් දුක මෝරණ එක නවත්ත ගන්න නම් තණ්හාව නවත්ත ගන්න ඕන. තණ්හාව නවත්ත ගන්න නම් අර ඇහින් කනෙන් ආදී වශයෙන් අත්දකින්න ලෝකයේ තුල ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් පවත්වන චන්දරාගීය ස්වභාවය අයින් කර ගන්න ඕනේ. එහෙම අයින් කරගන්න කියලා කිව්වා කියලා අයින් වෙන්නේ නැහැ. බණ අහනකොට තේරෙනවා ටිකක්. නමුත් බණ අහුවාම ඉවරයි. ඊතනින් පස්සේ ආයෙත් සුපුරුදු පරණ ජීවිතයට ගියාට පස්සේ යා ප්‍රියභාවයෙන් මధుරභාවයෙන් ලෝකෙ පිළිගන්නවා. ඉතින් මේක නතර කරගන්න මොකක් හරි වැඩපිළිවෙලක් තියෙන්න එපාය. ඒ වැඩපිළිවෙලට අදාළ සමාධි මට්ටම් තුනක් අනිමිත්ත අප්පනිහිත ශුන්්‍යත කියන මෙන්න මේ මට්ටම් තුන දියුණු කරගෙන යනකොට ඒ දියුණු කරන ශ්‍රාවකයාට Tamanගෙම හිතට මේක පේන්න පටන් ගන්නවා. ඇත්ත මේ ලෝකේම හටගෙන නිරුද්ධ වෙලා යනවා. ඉතින් මේ වගේ ලෝකයක මොනවද ප්‍රාර්ථනා කරන්න තියෙන්නේ? මොනවද නිමිති ගන්න තියෙන්නේ? මොනවද මගේ මම කියලා අල්ලන්න තියෙන්නේ කියලා එයාගේ හිතට මේක වැටහෙන්න පටන් ගන්නවා. ඒ වැටහෙනකොට අමුතුවෙන් ඔළුව අත ගගා අත්හරින්න කියන්න ඕනේ නැහැ. මේකේ පින්වත ප්‍රියභාවයක් මధుරභාවයක් නැහැ කියලා කියන්න දෙයක් නැහැ. එයාගේ ස්වභාවයෙන්ම ඒ කාරණේ Tamanගේම හදවතට වැටහෙනවා. Tamanගේම හදවතට වැටහෙනකොට ප්‍රියභාවයේ මధుරභාවයේ નિરાයාසයෙන් අතහැරිලා යනවා. ඒ නිසා මේක ඊටාම වැදගත් අවස්ථාවක්. Tamanගේ හිත මෙන්න මේ ධර්මයේ තුල පුහුණු කරගන්නට හැම ශ්‍රාවකයෙකුටම අවකාශය ලැබේවා කියලා අපි දේශනා